Hi guys, කොහොමද ඔයාලට? ඉතින් ඔන්න ඔයාලට පුංචි දැනුවත් කිරීමක් තියෙනවා. මගේ පළමුවන official music video එක ඉක්මනටම ඔයාලට මේ channel එක හරහා දැක ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දිගටම channel එකත් එක්ක රැඳිලා හිටියොත් ඒකේ අලුත්ම updates බලා ගන්න පුළුවන්. ඉතින් මම මගේ අලුත්ම සින්දුව අරගෙන ඉක්මනට වෙන්නම්. I hope you will be waiting with me. තව කොලයක්ද? තව කොලයක්. එතන හිටපු කෙනා ටිකක් ඉන්ටෙලිජන්ට් නේද? ඒ කියන්නේ හරි බුද්ධිමත් නේද? යා කොළ ඉල්ලනවා ඉවරයක් නෑ. යා ඉන්ටෙලිජන්ට්. එහෙනම් අපි ඉන්ටෙලිජන්ට් කෙනෙක්ට කියනවා ජීනියස් කියලා. Genius කියලා කියන්නේ a person who has very great intelligence or rare skill or ability. ඒ කියන්නේ කවුරු හරි ගොඩක් බුද්ධිමත් නම් එහෙමත් නැත්නම් අර අහම්බෙන් ලැබෙන හැකියාවක් එහෙමත් නැත්නම් මොනවා හරි දක්ෂතාවයක් තියෙන කෙනෙක්ට අපිට කියන්න පුළුවන් genius කෙනෙක් කියලා. එතකොට මේ genius කියන එක අපිට noun එකක් විදියට සහ adjective එකක් විදියට කියන මේ දෙවිදියටම ගන්න පුළුවන්. දැන් අර කලින් වීඩියෝ ක්ලිප් එකේ හිටපු කෙනා ගත්තොත් අපිට කියන්න පුළුවන් she is a genius. එයා ගොඩාක් දක්ෂ කෙනෙක්. she is a genius. එතන අපි noun එකක් විදියට තමයි genius අරගෙන තියෙන්නේ. හැබැයි genius කියන එකම අපිට adjective එකක් විදියටත් භාවිතා කරන්න පුළුවන්. It's a genius idea. Genius idea කිව්වහම idea කියන මේ අදහස කියන වචනය විස්තර කරලා තිනවා genius idea කියලා. It's a genius idea. ඒක ගොඩක් දක්ෂ අදහසක්. ඒ කියන්නේ ගොඩාක් හොඳ අදහසක්. It's a genius idea. මෙතනදී අපි adjective එකක් විදියට තමයි use කරලා තියෙන්නේ genius. ඒ වගේම ඔයාලා අහලා තියෙනවද? දැන් සමහර අය ඉන්නවා ගණිතයට දක්ෂයි, සමහර අය විද්‍යාවට දක්ෂයි, සමහර අය ගායනයට සංගීතයේ පැත්තට දක්ෂයි. එතකොට ඒ වගේ අය අපිට කියන්න පුළුවන් she is a mathematical genius. එහෙම කිව්වොත් එයා ගණිතයට ගොඩක් දක්ෂ කෙනෙක්. she is a mathematical genius. she is a scientific genius කිව්වොත් එයා විද්‍යාවට දක්ෂ කෙනෙක්. she is a music genius කිව්වොත් එයා මියුසික් වලට ගොඩක් දක්ෂ කෙනෙක්. මේ විදිහට අර එක සබ්ජෙක්ට් එකකට දක්ෂ කෙනෙක් කියලා කියද්දිත් අපිට මේ genius කියන එක භාවිතා කරන්න පුළුවන්. දැන් she is a music genius කිව්වොත් she is incredibly talented at music. එයා ගොඩාක් දක්ෂයි. හිතා ගන්නවත් බැරි විදිහට මියුසික් වලට දක්ෂ කෙනෙක්. ඒ වගේ අදහසක් දෙන්නත් අපිට මේ genius කියන වචනය භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා අහලා තියෙනවද idiom එකක් තියෙනවා sharp as a tack කියලා. For example, අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. Her daughter is sharp as a tack, just like her mother. ඇයගේ දුව හරිම දක්ෂයි හරියට ඇයගේ අම්මා වගේ. එතකොට මෙතනදී sharp as a tack කියන එක අපි භාවිතා කරේ එයා very intelligent කියලා කියන්නේ. එයා ගොඩාක් දක්ෂයි කියලා කියන තමයි sharp as a tack කියන මේ idiom එක අපි භාවිතා කරේ. tack කියලා කියනවා අපි සාමාන්‍යයෙන් sharp nail එකකට හොඳට sharp වෙච්ච තියුණු උණු නියපොත්තකට sharp nail එකකට tack කියලා කියනවා. එතකොට අර තියුණු උණු නියපොත්තකින් හිතන්න ඔයාලව කෙනිත්තුවා කියලා. එතකොට ඔයාලට දැනෙන effect එක ඔයාලට රිදෙනවා වැඩි. ඔයාලට දැනෙන pain එක වැඩි. වගේම තමයි sharp as a tack කියන එකේ මෙයාලා දෙන්න බලාපොරොත්තු වෙලා තියෙන meaning එක තමයි අර හරියට sharp වෙලා තියෙන නියපොත්තක් වගේ. යා දැනුමින් sharp වෙලා හරි sharp තියුණු දැනුමක් යාට තියෙනවා කියද්දි අපිට මේ sharp as a tack කියන idiom එක භාවිතා කරන්න පුළුවන්. ඔක්කොටම කලින් දෙයිය බුදුන් සිහි කරලා තමයි හැමදේම පටන් ගන්න ඕනේ. මෑණියෝ මට කළු නූලක් දෙන්න නැත්තේ සුදු නූලටත් වඩා බලකතු නිසා වෙන්නේ නැතිනේ. ඒකත් හරි. හඳුන් කුරක් පත්තු කරලා තියෙන ඇස්වහ ටික යවලා පටන් ගත්තම පේපරේ මුලිනුත් බුදු සරණයි කියලා ලියමු. දැන් නම් ඔක්කොම හරි. ටීචර් කිව්වට පේපරේ ලියන්න පටන් ගන්න කියලා මගේ නැකත තාම ආවේ නැහනේ. ඉස්සත් දැම්ම ලියන්න එපා.
අනිත් අය නම් ඔක්කොම ලියනවා. මොකක්ද එයා කරන්නේ? එයා pray කරනවා නේද? එයා යාඥා කරනවා. She is praying. ඇය යාඥා කරමින් ඉන්නවා. අපිට කියන්න පුළුවන් she is praying. ඒ වගේම යාඥා කරන කෙනාට අපි කියනවා prayer කියලා. යාඥා කරන පුද්ගලයා. The person who prays is the prayer. ඒ වගේම අපි pious කියලා කියනවා කවුරු හරි ගොඩාක් මේ religious beliefs එක්ක හරි ඒ දේවල් ගැන ඒ ආගමික දේවල් මතෙම නැහිලා ඉන්න කෙනෙක්ට ඒ පිළිබඳව දැඩි විශ්වාසයක් තියෙන පුද්ගලයෙක්ට අපිට pious කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ a person who is very strict in his or her religious beliefs and practices. කවුරු හරි කෙනෙක් යාළගේ religious beliefs ගැන ඒ තියෙන ඒ practices ගැන ගොඩාක් දැඩි විශ්වාසකින් ඉන්නවා නම් ඒ වගේ දේවල් වලට strict නම් හරිම දැඩි නම් ඒ තීරණවලම ඉන්නවා නම් ආගමික විශ්වාසවලම ඉන්නවා නම් ඒ වගේ කෙනෙක්ට අපි pious කියලා කියන්න පුළුවන්. මේක adjective එකක්. දැන් මේක adjective එකක් නේ නිසා අපිට කියන්න පුළුවන් she is pious. She is pious. ඒ කියන්නේ එයා ගොඩාක් මේ ආගමික දේවල් වලට නැඹුරුයි. ඔය වගේ අදහසක් තමයි pious කිව්වහම තියෙන්නේ. ඒ කියන්නේ ඒව සම්බන්ධව strict හරිම දැඩි ඒ මත්තෙම ඉන්න කෙනෙක් pious. She is pious. වෙරළුමල් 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 සලුනමල්ල මට සිරි සර් එනවා. මොනවා හරි මේකේ ලියන්න ඕන. ඒත් මොනවද ලියන්නේ? මොනවද වෙලා මේවා ලියන්නේ? දෙනවා මෙන්න මෙහෙට බලන්න. විරළුමල් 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 සලුනම ලල්. මෙහෙම විභාග ලියුවොත් නම් හොඳටම ලල් වෙයි ඔය ළමයට. ඊගව කෙනා නිකන් බොරුවට මවා පානවා වගේ එකක් නේද? එතකොට බොරුවට මවා පානවට අපි කියනවා pretend කියලා. pretend. ඒ කියන්නේ behave as to appear that something is the case but in fact it is not the case. ඒ කියන්නේ යම් කිසි විදියකයි මම යම් කිසි විදියක් මම මෙන්න මේ විදියයි කියලා පෙන්නනවා පිටට. නමුත් ඇත්තටම මම මෙන්න මේ විදිය නෙමෙයි. කියන්නේ අපිට නැති දෙයක් බොරුවට මවා පානවා කියන එක තමයි කියන්නේ pretend කියලා කියන්නේ. For example, I closed my eyes and pretended I was asleep. මම මගේ ඇස් දෙක වහගත්තා. ඒ වගේම මම බොරුවට නිකන් මවා පෑවා මම නිදි වගේ. ඔයාලා සමහරවිට එහෙම කරනවා නේද? right. අන්න ඒ වගේ අවස්ථාවකදී අපිට මේ pretend කියන වචනය භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි බොරුවට මවා පානවා කියන එකට අපිට show off කියලා ගන්න පුළුවන්. හැබැයි show off කියන එකේ meaning එක වෙන්නේ boastfully display one's abilities. boastfully display one's abilities. ඒ කියන්නේ boastfully කියන්නේ මහා පුරසාරම් විදියට කෙනෙකුගේ දක්ෂතාවය උකහා දක්වනවා නම් අපිට ඒ වගේ වෙලාවකට කියන්න පුළුවන් he or she is showing off. ඒ කියන්නේ හිතන්න යම් කිසි දෙයකට අපි දක්ෂ නැහැ නමුත් අපි දක්ෂයි වගේ බොරුවට මවා පානවා. එතකොට අපිට කියන්න පුළුවන් she is showing off. For example, he was showing off to make a big impression. He was showing off to make a big impression. එයා බොරුවට මවා පෑවා. මොකද එයාට අවශ්‍ය වුණා ලොකු impression එකක් මවා පාන්න. ඒ කියන්නේ අනිත් අයගේ හිතේ එයා හරි ලොකු චරිතයක් කියලා මවා පාන්න එයාට අවශ්‍ය වුණ නිසා එයා pretense එකක් කරා. එයා බොරුවට මවා පෑවා. Showing off. She is showing off. He is showing off. මේ වගේ පුද්ගලයෙක්ට අපිට කියන්න පුළුවන් two-faced person කියලා. මුහුණු දෙකක් තියෙන මිනිහෙක්. එහෙම මතක තියාගන්නකෝ. two-faced person. මෙතන two-faced කියලා කියන්නේ adjective එක. මෙතනදී two-faced person කියන්නේ insincere or deceitful person. Insincere කියලා කියන්නේ අවංක නැති deceitful person කෙනෙක්. රැවටිලිකාර මිනිස්සෙක්. අවංක නැති රැවටිලිකාර මිනිස්සයන්ට ඔයාලට කියන්න පුළුවන් two-faced persons ලා කියලා. For example, I soon learned that he was two-faced. මම ඉක්මනටම දැනගත්තා ඔහු ඇත්තටම මුහුණු දෙකක් තියෙන මිනිස්සෙක් කියලා. ඒ කියන්නේ එයා හරි රැවටිලිකාර, එයා හරි අවංක නැති මිනිස්සෙක් කියලා මම ඉක්මනටම දැනගත්තා කියන එක තමයි මෙතනදී අදහස වෙන්නේ.
මේක මර වදයක් වුණානේ. මෙතනදී මොකද උනේ? එක ළමෙක් අනිත් ළමයි එයාගෙන් උත්තර අහනකොට එයා වැරදි උත්තර කියනවා නේද? එක එක්කෙනාට එක එක උත්තර කියනවා. ඒ වගේ රැවටිලිකාර කෙනෙක්ට අපිට කියන්න පුළුවන් sneaky person කියලා. sneaky person කෙනෙක්. sneaky person. sneaky person කියලා කියන්නේ a person who has secret or dishonest manners. They do things secretly than openly. යාලා ගොඩක් රහසිගතව තමයි හැමදේම කරන්නේ. openly කරනවා අඩුයි. ඒ කියන්නේ විවෘතව දේවල් කරනවා අඩුයි. දැන් කෙනෙක් රැවටිලිකාර පුද්ගලයෙක් නම් කෙනෙක් dishonest නම් අවංක නැත්නම් insincere නම් අපිට කියන්න පුළුවන් එයා sneaky person කෙනෙක් කියලා. sneaky person. ඒ වගේම අපිට මේ වගේ කෙනෙක්ට කියන්න පුළුවන් deceitful person කෙනෙක් කියලා. රැවටිලිකාර මිනිස්සෙක්. deceitful person. රැවටිලිකාර පුද්ගලයෙක්. If someone misleads or deceives others, we can call them as deceitful people. Deceitful people. She is a deceitful person. She is a deceitful person. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් she is a sneaky person. She is a sneaky person. මේ පාර නම් මම තමයි පන්තියේ පළවෙනියා. පේපේකත් ලේසි වාසනාවට. අනිත් අය දිහා බැලුවම හිතෙන්නේ නම් මට වඩා ඉහළින් කවුරුවත් මේ පේපරේ ලියලා නැහැ. අනිවාර්යෙන් මේ පාර මම තමයි පළවෙනියා. යකෝ මොනවද මෙච්චර ලියන්නේ? මෙතනදී එක්කෙනෙක් තමන් ගැන හරිම අඩු තක්සේරුවෙන් තමයි හිතන්නේ. අනිත් අයත් එක්ක සසඳලා එයා හරිම අඩු මට්ටමක ඉන්නවා කියලා හිතනවා. අනිත් කෙනා ඊට සාපේක්ෂවම විරුද්ධයි. එයා හිතනවා මම තමයි වැඩ. මට වඩා කෙනෙක් මෙතන නැහැ. ඒ වගේ අදහසකින් තමයි එයා ඉන්නේ. ඔය වගේ කෙනෙක්ට තියෙන්නේ superiority complex එකක්. හරි? එතකොට තමන් ගැන අව탁සේරුවෙන් අඩුවෙන් හිතන කෙනෙක්ට තියෙන inferiority complex එකක්. හරි? අපි බලමු මේ දෙකේ වෙනස. inferiority complex එකක් කියලා කියන්නේ an unrealistic feeling of inadequacy. an unrealistic feeling of inadequacy. ඒ කියන්නේ මේ එයාලා ගාව තියෙන feeling එක ඇත්ත feeling එකක් නෙමෙයි, ටිකක් unrealistic. ඒකේ ඇත්තකම අඩුයි. ඒ කියන්නේ සත්‍යතාවය අඩුයි. මෙයාලා හිතනවා නමුත් එයාලා වැඩක් නැති පුද්ගලයෝ කියලා. හිතන් එයා දිගරම හිතනවා මම වැඩක් නැති පුද්ගලයෙක් කියලා. නමුත් එයා වැඩක් තියෙන පුද්ගලයෙක් වෙන්න පුළුවන්. නමුත් එයාගේ mentality එක කියන්නේ අයියෝ මම වැඩක් නැති පුද්ගලයෙක් කියලා. ඒ නිසා තමයි මේක unrealistic feeling එකක් කියලා කියන්නේ. inadequacy කියලා කියන්නේ මදි බව. එතනදී එතකොට එයාගේ වැරද්ද තමයි අනිත් අයත් එක්ක මෙයා සංසන්දනය කළ තමන් ගැන තමන් අඩු තක්සේරුවෙන් හිතනවා. තමන් කොච්චර හොඳින් හිටියත් තමන් ගැන අඩු තක්සේරුවෙන් හිතන අය ඉන්නවනේ නේද? අන්න ඒ වගේ වෙලාවට අපිට කියන්න පුළුවන් මේ inferiority complex එකේ යාලට දැනෙලා කියලා. inferiority complex. For example, her inferiority complex makes her worried. මෙයා තමන් ගැන මෙහෙම අව탁සේරුවෙන් හිතන එකෙන් එයා worry වෙනවා. අවසානයේදී එයා කනස්සල්ලටපත් වෙන එක තමයි සිද්ධ වෙන්නේ. මේක එතකොට opposite word එක වෙන්නේ. එහෙමත් නැත්නම් antonym එක වෙන්නේ superiority complex එක. අර තමන් ගැන ලොකුවට හිතාගෙන ඉන්නවා. අන්න ඒක තමයි superiority complex එක කියලා කියන්නේ. A belief that your abilities are better than other people's abilities. ඔයාලගේ තියෙන හැකියාවන් අනිත් අයගේ හැකියාවන් එක්ක ගොඩාක් වැඩි කියලා හිතලා මහා ලොකු එකෙන් තමන් ගැන හිතාගෙන ඉන්නවට අපි කියන superiority complex එකක් කියලා. For example, his superiority complex makes him more aggressive. His superiority complex makes him more aggressive. ඔහුගේ තියෙන මේ superiority complex එක තමන් ගැන තමන්ගේ හැකියාවන් අනිත් අයගේ හැකියාවන්ට වඩා ගොඩාක් විශේෂයි කියලා මේ හිතාගෙන ඉන්න එක නිසා මොකද වෙන්නේ? එයා තවත් aggressive වෙනවා. එයා තවත් ආක්‍රමණශීලී වෙනවා. මොකද තමන් තමයි ලොකුම කියලා හිතනකොට වෙන කෙනෙක්ට ඉස්සරහට යන්න දෙන්නේ නැහැ. එතකොට එයා ආක්‍රමණශීලී වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් superiority complex කියන එකත් එච්චරම positive දෙයක් නෙමෙයි. තමන් ගැන ලොකුවට හිතාගෙන ඉන්නවා කියන එක positive දෙයක් නෙමෙයි. inferiority complex කියන එක තමන් ගැන අව탁සේරුවෙන් හිතාගෙන ඉන්නවා කියන එකත් ලොකු හොඳ දෙයක් නෙමෙයි. ඒකට මේ දෙක මැද්දේ තමයි අපි ඉන්න ඕනේ. සර් පේපර් ගන්න කීයද?
සර් පේපර් එක ගන්න තව වෙලාව කොච්චර තියෙනවද? She keeps doing her nonsense. She keeps doing her nonsense. එයාගේ විකාර වැඩ එයා එක දිගටම කන්ටිනියු කරගෙන යනවා. මෙතන keeps doing කිව්වොත් එක දිගටම කන්ටිනියු කරගෙන යනවා යම් කිසි දෙයක්. She keeps doing her nonsense. මෙතන nonsense කියලා කියන්නේ විකාර වැඩ කරනවා කියලා කියන්නේ. අන්න ඒකට අපිට nonsense කියන්න පුළුවන්. හැබැයි සමහර වෙලාවට අපි එක එක විකාර කතා කරනවා නෙමෙයි, විකාර වැඩ කරනවා නෙමෙයි, විකාර කතා කරනවා වෙන්න පුළුවන්. ඒ කියන්නේ විකාර දේවල් කියවනවා වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට අපිට කියන්න පුළුවන් talking bullshits. talking bullshits. විකාර කියවනවා. talking bullshits. අපි යම් කිසි දෙයක් එක දිගට කරගෙන යනවට phrasal verb එකක් භාවිතා කරනවා keep up කියලා. ඔය ගොඩක් වෙලාවට අපි කියන්නේ keep up your good work. keep up your good work. ඔයාගේ මේ හොඳ වැඩේ දිගටම කරගෙන යන්න. ඒ වගේම අපිට ඒක වෙනත් විදියකින් කියන්නත් පුළුවන් keep your good work doing. keep your good work doing. එතකොට දැන් keep up කියලා කියන්නේ continue a course. යම් කිසි දෙයක් continue කරගෙන යනවා. එක දිගටම කරගෙන යනවා නම් ඒකට අපිට කියන්න පුළුවන් keep up කියලා. Let's look at another example. Keep practicing. එක දිගටම practice කරන්න. You deserve to be the winner. ඔයාට winner කියන මේ title එක ඔයාට ජයග්‍රහණය ලැබිය යුතුමයි. You deserve it. ඔයාට ඒක ලැබිය යුතුයි. මොකද ඔයා ගොඩක් මහන්සි වෙනවා, so you deserve it.